ඔයාට පාඩම් කරන තැන නැත්නම් ඔයාට පාඩම් කරන්න තියෙන පරිසරය ඔයාගේ පාඩම් කිරීම කෙරෙහි තියෙන වැදගත්කම මොකක්ද? එක ගොඩක් වැදගත් සාධකයක්. නමුත් ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ඔයා පාඩම් කරන තැන හඳුන් කූරුපත්තු කරලා මල් තියලා අර හැඩ කරලා ලස්සනට තියෙන්න ඕන කියලා. ඔයාගේ පාඩම් කරන තැන ඔයා පාඩම් කරන පරිසරය ඔයාට වැදගත් සාධකයක් වෙන්නේ ඔයාට පාඩම් කිරීම කෙරෙහි ඒ පාඩම් කරන තැනින් ඇතිවන බාධාව. ඔයාට දැන් තේරෙනවා ඇති. ඔයා පාඩම් කරන තැනින් ඔයාට පාඩම් කිරීම ආරම්භ කරන්න තියෙන බාධාව අවම වෙන්න ඕනේ. උදාහරණයක් කිව්වොත් ඔයා පාඩම් කරන්න පටන් ගද්දී ඔයා විද්‍යාව පාඩම් කරනවා නම් පාඩම් කරන්න කලින් විද්‍යාව පොත කොහෙද තියෙන්නේ කියලා ඔයාට හොයන්න වෙනවා නම් එතන පොඩි ගැටලුවක් තියෙනවා. ඔයා ඔයාගේ පරිසරය හදාගෙන නැහැ. ඒක නිසා ඔයා පාඩම් කරන පරිසරය ඔයාට පාඩම් කිරීම පටන් ගන්න බාධාවක් ඇති නොවන විදියට හදාගන්න ඕනේ. අපි හැමෝම කැමති එකපාර ඉඳගත්ත පාඩම් කරන්න පුළුවන් වෙන පරිසරයක ඉන්න. නමුත් ගෙදර වගේ පාඩම් කරද්දී ඒක ප්‍රායෝගිකව අපහසුයි. උදාහරණයක් විදියට ඔයා පාඩම් කරන්න ඉඳගත්තාම ගෙදර ටීවී දානවා, ගෙදර කට්ටිය කෑ ගහනවා, සද්ද තියෙනවා, අල්ලපු ගෙදර කැසට් එක දාලා තියෙනවා. මේ වගේ වෙලාවල් වලදී ඔයා රණ්ඩු කරලා කෑ ගහලා මේ ප්‍රශ්න විසඳ ගන්න බෑ. ඔයා පාඩම් කරන එකත් වෙන්න ඕනේ. එතනදී පොඩ්ඩක් උපායශීලී වෙන්න. නැත්තම් කන්ට ඊය ප්ලග් එකක් ගහගන්න, නැත්තම් ඊයර්ෆෝන් එකක් නිකන් දාගෙන සින්දු අහන්න ඕනෙත් නැහැ. මෙන්න මේ වගේ පොඩි උපායශීලී දේවල් කරන්න. මේ වගේ වෙලාවල් වලදී පාඩම් කරන පරිසරය ඔයාලට වෙනස් කරන්න පුළුවන්ද කියලා බලන්න. එහෙම කරන්න සාපේක්ෂව අමාරුයි නම් ඔයාලට කරදරයක් වෙන්නේ නැති වෙලාවක් පාඩම් කරන වෙලාව විදිහට තෝරගන්න.